What's up මොකද වෙන්නේ ඉතින්? සාධන කාගෙන් පිළිගන්නවා කෙලි බොඩ චැනල් එකට. ඉතින් කොල්ලනේ ඉතින් අපේ YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකකුත් දාන්න, මේ වීඩියෝ එකට අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් අපේ YouTube channel එකේ 1K ගහපු ගමන් ඉතින් කොල්ලනේ මේ live වෙනවා. ඉතින් කොල්ලනේ ඉතින් දැනට subscribe කරලා තියාගන්න අපේ ඉස්සරහට එන ඉතින් event එක එහෙම බලා ගන්න ඕන නම්. ඉතින් අපේ ජෙම් ස්ටෝර් එකේ නම්බර් එක තමයි ඉතින් මේ තියෙන්නේ. මේක නම් මැසේජ් එකක් දාලා ජෙම් ටික ටොප් අප් කරගන්න. ඉතින් ඉස්සරහට එන තියෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එකක් බලන්න. එහෙනම් අපි දැන් යන්. ඉතින් ඉස්සරහට එන තියෙන සුපිරි සුපිරි ලොබි ඇනිමේෂන් එක තමයි ඉතින් මෙන්න මේක. ඉතින් මෙන්න මේකත් ගන්න කට්ටිය අරන් තියාගන්න සුපිරි සුපිරි ලොබි ඇනිමේෂන් එකක් කොල්ලනේ. ඉතින් මෙන්න මේක සුපිරි ඉතින් අර අකුණු ගහන සීන් එක ඇවිල්ලා ඉතින් සුපිරි සුපිරි ලොබි ඇනිමේෂන් එකක් ඉතින් ගන්න කට්ටිය ගන්න පට්ට ලස්සනක් කොල්ලනේ ඉතින් මේක. ඉතින් මේකත් කොහොමත් මේ මාසේ දිහා එන්න ඉඩ තියෙනවා. තාම කන්ෆර්ම් ඩේට් එක මට හම්බුන්නේ නෑ බෑ, අනිත් කට්ටියට හම්බෙලා ඇති ෂුවර් නෑ. මේ මාසෙ එන්න තියෙනවා. ඉතින් ආයේ මෙන්න මේ ඉවෝ ෆිස්ට් එක. ඉතින් ඉවෝ ෆිස්ට් එකත් එනවා කොල්ලනේ මේ මාසේ නම් මට ෂුවර් නෑ ලබන මාසේ දිහායි කියලා හිතෙනවා. ඉතින් මේක මඩොලි හඬ නිශ්ශබ්ද නොසැලෙන දියණිග මුහුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දළු පොත පීරපු සුහඳ සුකුමාල ඒන්ජල්. ඇයි බං ඇලා නැවතුවේ? ගාපන් ගාපන්. අහිමි කරාද ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. ඔය සෙල්ලමේ පොර මමත් කැමති.